මම ඔයාලට අද අනුකලනයේ ගණන් කීපයක් හදලා පෙන්නනවා. මොකද සමහරුන්ගේ ඉල්ලීමක් තියෙනවා අනුකලනයේ ගණන් ටිකක් හදන්න කියලා. ඒ නිසා මම ගණන් කීපයක් තෝරගත්තා. මෙන්න මේ ප්‍රමේයයකදී අද මම මුලදී ගණන් ටිකක් හදන්නේ. ඔයාලට ඔප්පු කරන්න දෙන ප්‍රමේයයක් තමයි බිඳුවේ සිට a දක්වා fx dx සමානයි බිඳුවේ සිට a දක්වා fa ඍණ x dx. බව සාධනය කරන්න කියන ප්‍රමේය නිතරම එනවා. මේක මම ඉදක් කිව්වා පොඩ්ඩක් වෙනස් කරලත් මේ ප්‍රමේය දෙන්න පුළුවන්. අද අපි මේක ඔප්පු කරලා ඉන්නවා. එහෙනම් මම මෙයාට I මෙයාට J කියලා ගෙටියෙන් දාගන්නවා. දැන් මම ඔප්පු කළ යුත්තේ තමයි I සමානයි J බව. මේ දෙන්න දිහා බැලුවත් පොඩ්ඩක් සංකීර්ණ J. අපි පටන් ගන්න ටිකක් සංකීර්ණ ගැටලුවක්. බිඳුවේ සිට a දක්වා a ඍණ x dx කියලා අපි කියනවා. දැන් මම මෙතෙන්දී තෝරගන්නවා මේ a ඍණ x ට ආදේශයක් තනි අකුරකින්. a ඍණ x ට අපි කියමු y කියලා. ආදේශයක් තෝරගත්ත ගමන් ඒ ආදේශය අපි අවකලනය කරන බවත් ඔයාලා දන්නවා. ඒ වගේම ගැටලුවේ සීමා තියෙනවා නම් ඒ සීමා මාරු කරන බවත් දන්නවා. x के උඩ සීමාව a යට සීමා බිඳුව. x ට a දැම්මොත් y ට එනවා උඩ සීමාවට බිඳුව. x ට බිඳුව දැම්මොත් y ට එනවා a කියලා. එහෙනම් මම ගණන y ට හරවලා ලියන්නම්. එයාගේ උඩට බිඳුව යටට a. fy මම a ඍණ x ට y ගත්තා. dx ට ඍණ dy. ඔන්න දැන් ගණන y ට හරවලා තියෙනවා. දැන් මට ලියන්න පුළුවන් j සමානයි ඍණේ ඉස්සරහට අරගෙන a සිට බිඳුව දක්වා fy dy. ඔයාලා දන්නවා මේ ඍණේක අයින් කළොත් සීමා දෙක මාරු වෙනවා කියලා. එහෙනම් මොකයි දැන් මට ආවේ? බිඳුවේ සිට a දක්වා fy dy. දැන් මේ සීමා තියෙන ගැටලුවට අපි කියන්නේ නිශ්චිත අනුකල. නිශ්චිත අනුකලයක fy dy තිබ්බත් fx dx තිබ්බත් ft dt තිබ්බත් එකම පිළිතුර ලැබෙන නිසා ඔයාලා ලියනවා බිඳුවේ සිට a දක්වා fx dx හැබැයි හේතුව ලියන්න නිශ්චිත අනුකල. විචල්යෙන් ස්වායත්ත වේ. විචල්යෙන් ස්වායත්ත වේ. විචල්යට මොන අකුර දැම්මත් වෙනසක් වෙන්නේ නැහැ නිශ්චිත අනුකලය නිසා මෙයාට I කියලා අපි කියනවා. එහෙනම් මම ක්‍රමයේ උපුටලා ලකුණු 10ක 15ක විතර ක්‍රමයක් මේ උපුටලා. ඊට පස්සේ ඔයාලට දැන් සමහරට මේකෙන් හදන ගැටලු පොඩි ප්‍රශ්නයක් වෙනවා. අපි බලමු ගැටලු කීපයකට හදන්න. අනික මේ ක්‍රමයෙන් හදන ගැටලු උඟක් ලේසියි. පළවෙනි ගාන විදියට මම දානවා බිඳුවේ සිට පයිවට 2 දක්වා sin x යට sin x ධන cos x. ක්‍රමය දුන්නාට පස්සේ ඔයාලා වෙන ක්‍රම හිතන්න අවශ්‍ය නැහැ. එකම දේ අපි දාගමු මෙයාට අංකණයක් i කියලා. දැන් මම දානවා මේ අනුකලයකට සමාන අනුකලයක් ලියන ක්‍රමයක්. එහෙනම් අපි බලමු මේ අනුකලය මට දැන් වෙන ක්‍රම මම හිතන්නේ තේරියකින්ම තමයි හදන්නේ. සීමා වෙනස් වෙන්නේ නැති. මෙතන x තියෙනකොට මෙයාගේ a ඍණ x එන්න ඕනේ. එහෙමනම් මම x වෙනුවට දාන්නේ මගේ තියරි එක දිහා බලාගෙන පයිවට 2 ඍණ x. අතන a ඍණ x දැම්මහම මම දානවා sin පයිවට 2 ඍණ x. බෙදීම sin පයිවට 2 ඍණ x මේ උඩ සීමාව පයිවට 2 කිව්වේ ධන cos පයිවට 2 ඍණ x dx. තියරි එකට ගැලපීමක් මේකනේ. i ට සමාන අනුකලයක් ලියුවා. එයත් i ම තමයි. සමහර මේක එකපාරට සුළු කරලා දානවා මේ cos x sin x. එහෙම කරන්න එපා ලකුණු පහක් අඩු වෙනවා. ඒ හින්දා මම ලියනවා ඊග අපේ වේදිනා සුළු කරලා වෙන්නේ. cos x යට cos x ධන sin x dx. දැන් මට දුන්නු
ගාන මේක. මේ මම ලියාගන්න මෙයාට සමාන ගැටලුව. 1 2. දැන් මෙයා බැරි නිසායි මෙතෙන්ට ආවේ. බලනකොට එයා මේ විදිහම. අර බැරි නම් ඉතින් මේකත් බෑ කියයි. නමුත් දැන් අපි බලමු මේ දෙන්න දිහා බැලුවහම මට පේනවා මේ දෙන්නව එකතු කරලා සුළු කරගන්න පුළුවන්. 2යි වම් පැත්තේ. එකම සීමා නම් එක අනුකලයක් යටතේ ශ්‍රිත දෙක එකතු කරන්න. බලන්න මේ දෙන්න එකතු කළොත් මොකක්ද දෙන්නේ? එකම පොදු හරය. එහෙනම් අපි පොදු හරයට cos x ධන sin x ලියනවා. ලවයටත් දෙනවා sin x ධන cos x කියලා. මේ ලවයයි හරයයි කැපිලා යනවා. මට එනවා බිඳුවේ සිට π වැඩ දෙක දක්වා dx විතරක් එකයි මෙතන තියෙන්නේ. එක අනුකරණය කළොත් මට x විශේෂයෙන් මෙන්න x කියලා. 2යි සමානයි x සීමා දෙක දාන්න. උඩ සීමාව දැම්මොත් π වැඩ දෙකයි ඍණ යට සීමා බිඳුවයි. i ගේ උත්තරේ π බෙදීම 4යි. ඔන්න මගේ උත්තරේ ඇවිල්ලා තියෙනවා. එහෙනම් ඒ ගන්න අපි ඇදුවේ තියරි එක උදව් කරගෙන. ඊළඟට අපි බලමු තවත් ගැටලුවක්. ඒ තියරි එකම උදව් කරගන්න තවත් ගැටලුවක් මම දාන්නම්. මුලින් කියනවා මට මෙන්න මෙහෙම. i සමානයි බිඳුවේ සිට π වට 4 1 බිඳුවේ සිට 1 ලඝු 1 ධන x බෙදී 1 ධන x වර්ගයේ dx දීලා කියනවා x සමානයි tan θ ආදේශ කර tan θ ආදේශයෙන් i සමානයි කියලා ඔප්පු කරන්නලු බිඳුවේ සිට π වට 4 දක්වා ලඝු 1 ධන tan θ d θ බව. මේක තමයි දීපු ගැටලුව. මෙන්න ආදේශය. ඒ ආදේශය භාවිතා කරලා ගණන හරවන්නලු මෙහෙම. ඉන්පස්සේ මේ තියරි එක උදව් කරගෙන ගණන හදන්නයි දීලා තියෙන්නේ. එහෙනම් අපි මුලින්ම බලමු මේ ගණන x tan θ ආදේශ කරලා θට හරවගන්නේ කොහොමද කියලා. ආදේශයක් දීපු ගමන් ආදේශය අවකලනය කරන්න. ඒ වගේම සීමා තියෙන ගැටලුවක් නම් සීමා මාරු කරන්න. x ගේ උඩ සීමාව 1යි යට සීමා බිඳුවයි. x එක දැම්මොත් θ ගේ සීමා මෙහෙමයි වන්නේ. tan θ සමාන 1යි. θ 45. x බිඳුව දාන්න. tan θ බිඳුවයි. θ බිඳුවයි. එහෙනම් මම දැන් ගණන හරවනවා θට. i සමානයි අනුකල බිඳුව π වට 4. ලඝු 1 ධන tan θ x tan θ දාන්න බෙදීම 1 ධන tan වර්ග θ වරක් dx sec වර්ග θ dθ. හැබැයි ඔයාලා දන්නවා 1 ධන tan වර්ග θ කියන්නේ මේ sec වර්ග θ. අපි ඒක ලියලාම ආදේශ කරන්නේ කපලා දාන්න. sec වර්ග θ වරක් sec වර්ග θ dθ. මේ දෙන කැපිලා යනවා. බිඳුව π වට 4 ලඝු 1 ධන tan θ වරක් dθ කියලා මට අයිට ගන්න පුළුවන් වුණා. එයා දේශය භාවිතා කරනවා. දැන් ඔයාලා කරන්න ඕනේ මොකද? i ගේ උත්තරේ ගන්න ඕනේ. අනුගමනය කරලා උත්තරේ ගන්න ඕනේ. උත්තරේ දීලා තියෙනවා මෙන්න මෙහෙම. 5 වට 8යි ලඝු 2යි. ලඝු 2යි. මෙතන මේ ඊගේ පාදේ වලට දෙන්නේ ඒක තමයි මේ දීලා තියෙන්නේ. එහෙනම් අපි බලමු දැන් මේ ගැටලුව අපේ තියරි එක උදව් කරගෙන හදන්න. දැන් මම ගණන i කියලා ලියනවා. බිඳුව π වට 4. ලඝු එල්ලෙන් දැම්ම ප්‍රශ්නයක් නැහැ. 1 ධන tan θ dθ.
දැන් මට මේක හදන්න මේ තියරි එක උදව් කරගන්න පුළුවන්. මම තියරි එක උදව් කරගෙන මෙන්න මේක ලියනවා. ලඝු එක ධන tan θ වෙනුවට x වෙනුවට a ඍණ x නම් θ වෙනුවට 5/4 ඍණ θ. මොකද දැන් මම තියරි එකෙන් වැඩක් ගත්තා. ඊළඟ පේළියේදී අපි තව ටිකක් මෙයාව සුළු කරගමු. අපි ඉස්සෙල්ම අපේ ත්‍රිකෝණමිතිය සූත්‍ර උදව් කරගන්න ඕනේ. අවශ්‍ය තැන්වල i සමානයි. බිංදුව 5/4 ලඝු එක ධන tan a ඍණ b tan 5/4 ඍණ tan θ බෙදීම එක ධන tan 5/4 tan θ සූත්‍රයට ගලපනවා. බිංදුව 5/4 ලඝු එක ධන එක ඍණ tan θ බෙදීම එක ධන tan θ. ඒ මොකක්ද මම කළේ tan 45ට එක දැන්. අපි තව ටිකක් සුළු කරනවා. බිංදුව 5/4 ලඝු. පොදු හරයට මම එක ධන tan θ දානවා. ළමයි ඔයාලට පේනවා tan θ කැපිලා ගිහලා දෙකක් වෙනවා. d θ අපි තියාගන්න ඕනේ. එහෙනම් දැන් අපි බලමු තව ටිකක් මෙයා සුළු කරගන්න. මට යාව ලියන්න පුළුවන් ඊළඟ පේළියේදී මෙන්න මෙහෙම. ලඝු a8 b රටාව. මම ලියන්නම් බිංදුවේ සිට 5/4 දක්වා ලඝු 2 ඍණ ලඝු එක ධන tan θ කියලා ලිව්වොත් තරද්දක් නැහැ. මොකද අපි දන්නවා ලඝු a8 b දැක්කොත් ලඝු a ඍණ ලඝු b. එහෙනම් දැන් අයිට ඇවිත් තියෙනවට මේ. දැන් මෙයා තමයි දීපු ගන්න. එයා බැරි නිසා මෙතෙන්ට ආවා. දැන් පේනවනේ අපි එයාටත් වඩා සංකීර්ණයි හේසුරු කරලා ගත්ත උත්තරේ. දැන් මම මොකද කරන්නේ? එකම සීමා යටතේ තියෙන නිසා දෙන්න එකතු කරනවා. බිංදුව 5/4 ලඝු 2 නෑ ලඝු මෙයා විසලා ලියමු. එක ධන tan θ ධන ලඝු 2 ඍණ ලඝු එක ධන tan θ ශ්‍රිත දෙක එකතු කළා d θ දැන්. එකම සීමා යටතේ නම් ශ්‍රිත ටික එකතු කරන්න පුළුවන්. ඔයාලට පේනවා මේ දෙන්න කැපිලා යනවා. එහෙනම් මට එනවා 2i සමානයි කියලා මෙන්න මේ උත්තරේ. 2i සමානයි එතන කැපුණොත් එනවා බිංදුවේ සිට 5/4 දක්වා ලඝු 2 d θ. ලඝු 2ක් කියන්නේ නියතයක්. ඒ අපිට අරගෙන අපි ඇතුලේ දාගමු d θ මෙතන 1. එකේ අනුකලනය θ. θ විශේෂ θ. බිංදුව 5/4. දැන් මම ලියනවා ලඝු 2 උඩ සීමාව 5/4යි යට සීමාව බිංදුවයි. මේ උත්තරේ මට ආවේ 2iට. 5/4යි ලඝු 2යි කියලා. දැන් මම උත්තරේ බලමු. 5/8යි ලඝු 2යි. අයිගේ උත්තරේ මට ඕනේ. 5/8යි ලඝු 2ක් මට එහෙනම් මොන ආකාරයට මේ සුළු කිරීම හොඳට කරගත්තු නිසායි මේ උත්තරේ මේ වගේ කැපිලා යන්නේ. එහෙනම් හොඳට ලඝු පිළිමන මූල ධර්මත් අපි මතක තියාගෙන අවශ්‍ය තැන්වලදී දාන්න ඕනේ. එහෙනම් ඊළඟට මම ඔයාලට කියලා දෙනවා අද ඒකෙන් මම ගණන් දෙකයි හදන්නේ. තවත් ඕගොල්ලන්ට ටිකක් අමාරුයි කියලා හිතන ගැටලු මම මේ කියලා දෙන්නේ. අපිට මේ අනුකාලයේ ගැටලු තියෙනවා මාපාංක එක්ක. මෙන්න මේ වගේ. මාපාංක 1 ඍණ x වර්ගය dx. ඍණ 2 සිට ධන 2. උත්තරේ 4 බව පෙන්වන්න කියලා. දැන් මාපාංක නොතිබුණා නම් මේකේ කිසි ප්‍රශ්නයක් නැහැ. නමුත් ඔයාලට දැන් මේ මාපාංකයක් දුන්නාම පොඩි ප්‍රශ්නයක් එනවා කොහොමද මේ මාපාංකය අයින් කරගන්නේ කියලා.
හොඳම දේ තමයි මේ සීමා කඩා ගන්න ක්‍රමයකට අපි දැනගන්න බෑ මාපාංකයි කියලා විතරක් බෑ. මම මෙයාගේ ප්‍රස්ථාරය දෙන්න. ප්‍රස්ථාරය ඇඳලා සීමා කඩා ගන්න විදිය දීලා දෙන්න. මම y සමානයි 1 ඍණ x වර්ගය කියලා ගණන පැත්තකින් ලියා ගන්න මාපාංක නැතුව. ඔයාලා දන්නවා මේ ප්‍රස්ථාරය ඇඳගන්න කිව්වොත් අඳින්නත් මේ මාපාංක එක්ක. මාපාංකේ නැතුව තමයි අපි ඉස්සෙල්ලා ගාන ලියාගන්නේ. x වර්ගයේ ඉස්සරහා ඍණ එකක් තිබ්බොත් මේ වර්ගයේ ශ්‍රිතයට තියෙන්නේ අවමය. මේක එකපාරට ප්‍රස්ථාරය ඇඳ ගන්නත් පුළුවන්. නමුත් මම ඒක විස්තර කරන්නම්. x වර්ගයේ ඉස්සරහා ඍණ ලකුණක් තිබ්බොත් මෙයාට තියෙන්නේ අවමය. ඒක අපි මෙන්න මෙහෙම ලියාගමු හරියට. එතකොට අපි අවමය තියෙන්නේ කොතනද කියලා බලන්න මෙයා වහලා. එතකොට පේනවා අපිට y කන්දාංකේ එකයි අවමය තියෙන දැන්. වැහුවා කියන්නේ මෙයා නැති කරලා. නැහැ කියන්නේ x බිඳුව. එහෙනම් මට එනවා අවමය තියෙන තැන x බිඳුවයි y එකයි කියලා. ඒ වගේම අක්ෂ කැපෙන තැන් බැලුවොත් x බිඳුවේදී y එක මේ ලක්ෂයම තමයි. y බිඳුව දැම්මොත් x එනවා ධන කෝණෙන එක. අපිට ඔය ඇති ප්‍රස්ථාරය හදන්න. දැන් බලන්න මෙයාගේ ප්‍රස්ථාරය. x y මුල ලක්ෂය. අවමයක් තියෙනවලු x බිඳුවයි y එකයි. මෙන්න මෙතන. අවමය. අවමය නෙමෙයි උපරිම. x වර්ගයේ සම්මුතිය ඍණ නම් උපරිම. උපරිමේ තියනවලු මෙතන. එහෙනම් මෙන්න මේ හැඩේ. ඒ වගේම කැපෙන තැන් දෙක ඍණ එකයි ධන එකයි. x වර්ගයේ සම්මුතිය ඍණ නම් උපරිම යන්නේ තියෙන්නේ. එහෙනම් මෙන්න මෙහෙම මේ ප්‍රස්ථාරයෙන්. එතකොට ඔයාලගේ ප්‍රස්ථාරය මාපාංකයක් තියෙනවා. මාපාංකයක් තියෙනවා නම් මෙන්න මේ පල්ලෙහාට ආපු වක්‍ර දෙක අපි ගෙලින් ඉහළට ගන්නවා. ඔන්න හැටි. ඒ ගන්නවත් එක්කම මෙයාගේ සමීකරණයේ y සමානයි 1 ඍණ x වර්ගය. උඩට හරවපු අයගේ මාරු කරන්න x වර්ගය ඍණ 1. මෙයාටත් x වර්ගය ඍණ 1. x වර්ගයේ සමීකරණය ඍණ නම් උපරිමයක්. දැන් අපි බලමු කොහොමද මේ ගානේ සීමා කඩාගන්නේ. ඍණ දෙකේ සිට ධන දෙක දක්වා. ඍණ දෙක මෙහෙ. ධන දෙක මෙහෙ. ඔන්න බලන්න දැන් මෙයාම කඩා ගන්න විදිය. මම ලියනවා ඍණ දෙකේ සිට 1 දක්වා. ඍණ දෙකේ සිට 1 දක්වා මේ මාත්‍රය. x වර්ගයේ ඍණ 1. dx ධන ඍණ එකේ සිට ධන දක්වා මෙයා. ඍණ එකේ සිට ධන 1 දක්වා 1 ඍණ x වර්ගය. ආපහු එකේ සිට 2 දක්වා මේ ප්‍රස්ථාරය. ධන එකේ සිට 2 දක්වා x වර්ගයේ ඍණ 1. ඔන්න කඩාගත්තු විදිහ. දැන් අපිට මේ ප්‍රස්ථාරය ඇඳෙන්නේ නැත්නම් ඔය විදිහටයි කඩා ගන්න ඕනේ කියලා කොහෙත්ම හිතෙන්නේ නැහැ මෙයා ලියලා. ප්‍රස්ථාරය ඇඳගත්තාම කඩා ගන්න ඕනේ විදිහ වෙනවා. මේ වක්‍රය ඍණ දෙකේ සිට 1 දක්වා. මේ වක්‍රය ඍණ එකේ සිට ඍණ දෙකේ සිට ඍණ 1. මේ වක්‍රය ඍණ එකේ සිට 1 දක්වා. අනිත් වක්‍ර කැලල ආපහු එකේ සිට 2 දක්වා. දැන් අපි අනුකරණය කරලා උත්තරේ ගමු. ඉන්න ඕනේ 4. x ඝනය බෙදීම 3 ඍණ x. සීමා ඍණ 2 ඍණ 1. x ඍණ x ඝනය බෙදීම 3 ඍණ 1 1. ධන x ඝනය බෙදීම 3 ඍණ x සීමා 1 2. දැන් වරද්දන්න නැතුව උත්තරේ ගන්නයි ඕනේ. මා ඍණ 1 දැම්මොත් ඍණ 1 යට 3. ඊට පස්සේ ඍණ 1 x දැම්මොත් ධන 1. ඍණ 2 දැම්මොත් ඍණ 8 බෙදීම 3. ඍණ 2 දැම්මොත් ධන 2ක්. ධන 1 දැම්මොත් 1 ඍණ 1 යට 3. ඍණ 1 දැම්මොත් ඍණ දාලා ඍණ 1 දාන්න යට සීමා දානකොට ඍණ 1 ඊට පස්සේ ධන 1 යට 3. ඍණ 1 දානකොට මේ ඍණත් එක්ක ධන වෙනවා. ඊට පස්සේ 2 දාන්න. උඩ සීමා 8 බෙදීම 3. ඍණ 2. ඍණ 1 දාන්න. 1 යට 3 ඍණ 1. දැන් අපි උත්තරේ ගන්නවා.
තුනේ ඉලක්කම් තියලා ටිකක් එක කොටකට දාගත්තොත් ලේසි. ඍණ එකයට 3 ධන 8 බෙදීම 3. ආයෙ ඍණ එකයට 3. ආයෙ ඍණ එකයට 3ක්. අපෝ ධන 8යට 3ක්. නැවත ඍණ එකයට 3ක්. ඊළඟ ඉලක්කම් ටික දැන් ගමු. 1 ඍණ 2 ඍණ එකයට 3 නෑ ධන 1 ආයෙ ධන 1 ඍණ 2 ධන 1. මොකද බැලුවොත් ඍණ එකයට 3යි ධන 8යට 3යි ඍණ එකයට 3යි ඍණ එකයට 3යි ධන එකයට 3යි හරියට හරිය නැති උත්තර ටික 1 ඍණ 2 ධන 1 ආයෙ ධන 1 ඍණ 2 ධන 1. මෙතනින් එනවා මට ධනපද ටික ගත්තොත් 16 බෙදීම 3යි. ඍණපද ටික ගත්තොත් 1යි 2යි 3යි 4යි ඍණ 4ට 3. ඊළඟට එනවා මෙතන ඍණ 4යි ධන 4ට කැපෙනවා. 12ට 3යි උත්තරේ 9. එතකොට මේ වගේ ගණනක් හදන්නේ අපි ලේසිම දේ තමයි දස්තරය ඉඳලා උත්තර ගන්න ඕනේ. අපි තව එකක් හදලා බලමු. ඊළඟට මම දානවා සීමා ඍණ 4 2 3 x වර්ගයේ ඍණ 4 මාපාංක dx උත්තරේ 71 බෙදීම 3යි. ඒකෙත් මට මාපාංකයක් තියෙන නිසා මම තෝරගන්නවා y සමාන x වර්ගයේ ඍණ 4 ප්‍රස්ථාරය අඳින්න. මෙයාට තියෙන්නේ උපරිමය. අවමය. x වර්ගයේ සම්පූර්ණකයේ දාන නම් අවමය. ඒ අවමය හොයන්න මෙයා වහනවා. y ට ඍණ 4. එහෙනම් අවමය y ඍණ 4යි x බිඳුව. ඒ වගේම y බිඳුවේදී x ට ධන ඍණ 2යි. x බිඳුවේදී y ට ඍණ 4යි. හරි ඉස්සෙල්ලා තමයි ඒක. ඔය ටික ඇති අපිට ප්‍රස්ථාරය අඳගන්න. අක්ෂ කැපෙන තැන් සහ අවමේ උපරිමය හොයාගත්තාම එහෙනම් මම අවමේ ලකුණු කරනවා y ඍණ 4යි x බිඳුවයි. y ඍණ 4යි x බිඳුවයි අවමේ. අක්ෂ කැපෙන තැන් x ඍණ 2ේදී කැපෙනවලු ධන 2ේදීත් කැපෙනවා. මෙයා මෙතනින් යනවා මෙයා මෙතනින් යනවා. හැබැයි ඔයාලා අදින ප්‍රස්ථාරි මාපාංකයක් තියෙන නිසා මේ පහළට ගත්ත කොටස ඉහළට දාගන්න වෙනවා. එහෙනම් මේ කොටස අපි අයින් කරනවා. එතකොට මේ උඩට හරවපු ගමන් එයාගේ ප්‍රස්ථාරය වෙනස් වෙනවා 4 ඍණ x වර්ගයේ. මේ වක්‍ර දෙකේ වෙනසක් නැති නිසා x වර්ග ඍණ 4ම ලියා. වක්‍රවල හැදෙන්නේ. මම ප්‍රස්ථාරය ප්‍රස්ථාරේ කරුණු ගොඩාක් හොයන්න එපා. අවශ්‍ය ටික හොයාගෙන යන්න. දැන් මම මෙයාව කඩාගන්නේ මෙහෙම. 3 සිට ඍණ 4 සිට 3 දක්වා. ඍණ 4 මෙහෙම. 3 මෙහෙම. මම කඩා ගන්නවා මෙහෙම. ඍණ 4 සිට 2 දක්වා මේ ප්‍රස්ථාරය. x වර්ගයේ ඍණ 4. ධන ඍණ 2 සිට ධන 2 දක්වා මේ ප්‍රස්ථාරය. ධන 2 සිට 3 දක්වා නැවත මේ ප්‍රස්ථාරය. දැන් අපි අනුකලනය කරලා උත්තරේ ගමු. ඔයාලට අනුකලනය නම් ගැටලුවක් නැහැ පොඩි අනුකල තියෙන්නේ. හැබැයි සුළු කිරි වරක් දාන්න නැතුව ගන්න. x 3 බෙදීම 3 ඍණ 4යි x. සීමා ඍණ 4 ඍණ 2 දාන්න. 4යි x ඍණ x ගණනය බෙදීම 3 සීමා ඍණ 2 දාන්න. x ගණනය බෙදීම 3 ඍණ 4යි x
සීමා 2යි 3යි කියලා එනවා. අපි ආදේශ කරමු. උඩ සීමාව දැම්මොත් ඍණාට බෙදීම 3 ධන 8ක් වෙනවා. ඍණ 64 බෙදීම 3 ධන 16ක් වෙනවා. ඍණ 4 දැන්. උඩ සීමාව ඍණ යට සීමාව ධන. උඩ සීමාව දැම්මොත් 8 ඍණ 8 බෙදීම 3ක් වෙනවා. 8 ඍණ 8 බෙදීම 3 ඍණ. ඍණ 8 ධන 8 බෙදීම 3ක් වෙනවා. ඍණ දෙක දැම්මොත් මේ ඍණත් එක්ක වැඩි වෙලා ධන වෙනවා. ධන 8 බෙදීම 3ක් වෙනවා. දැන් 27 බෙදීම 3යි ඍණ 12යි ඍණ 8 බෙදීම 3 ඍණ 8ක් වෙනවා. දැන් අපි සුළු කරගමු. උත්තරේ එන්න ඕනේ 71ට 3ක්. සීමා නැවත බලමු. ඍණ 8 බෙදීම 3 ධන 8. යට සීමාව දැම්මොත් ඍණ 64 බෙදීම 3 ධන 16. ඊට පස්සේම 8 ඍණ 8 බෙදීම 3 ඍණ 8 ධන 8 බෙදීම 3 27 බෙදීම 3 ඍණ 12 උඩ සීමාව දැම්මා ඍණ 8 බෙදීම 3 ඍණ 8. මම හරයට 3 ඉලක්කම දින ටික එක ගොඩකට ගන්නවා. ඍණ 8 බෙදීම 3 ධන 64 බෙදීම 3 ඊළඟට ඍණ 8 බෙදීම 3 ඍණ 8 බෙදීම 3 ඊළඟට ධන 27 බෙදීම 3 ඊළඟට ඍණ 8 බෙදීම 3ක් වෙනවා. ඉතුරු පද වෙනවා නේද? 8 ඍණ 16 ධන 8 ධන 8 ඍණ 12 ධන 8. උත්තරේ ගමු. ඍණ 8 මෙතන එනවා මට ඍණ 32 යට 3 ඊළඟට එනවා මට 11 ඉතුරු එකක් 91 බෙදීම 3 ධන මෙතනින් එනවා 32ක් එනවා ඍණ 28ක් එනවා. 8 4 32යි ඊගාවට 28යි. මෙතනින් එනවා මට අඩු කළොත් 9යි 32 අඩු කළොත් ඊට පස්සේ එනවා මට 5යි යට 3 ධන 32 28ක් අඩු කළොත් 4ක්. පොදු හරයට 3 ගත්තොත් 59 ධන 12ක් එනවා. එතකොට මට එනවා 71 බෙදීම 3 උත්තරේට උත්තරේ. එහෙනම් අපි මේ වගේ අලුත් දේවල් අනිත් දවසේ